Oxford College of Business. All we do, all we are, is business education. විශේෂයෙන්ම මේ දවස්වල බොහෝ කතා බහට ලක් වෙන කාරණයක් තමයි මේ VAT බද්ධ පිළිබඳ. දැන් මේ VAT එක ගැන විවිධ දුර්මත බොරු ප්‍රචාර ඉතාම සංවිධානාත්මකව රට පුරා ගෙනියන බවකුත් සාමාන්‍ය වෙළෙඳුන්ටත් මේකෙන් පහර වදිනවා කියන ප්‍රචාර විවිධ පළාත්වල යවන බවක් දකින්න තියෙනවා. අපේ අග්‍රාමාත්‍යතුමා පසුගිය සතියේ කුලියාපිටියේත් ඒ වගේම ගාල්ල නගරයේත් ව්‍යාපාරිකයින් හමු වෙමින් සාකච්ඡා කරා. ඒ අවස්ථාවලදීත් මේවා පිළිබඳව අදහස් මතු වුණා. ඒ වගේම ජනාධිපතිතුමත් අගමැතිතුමත් අපේ රජයත් නිරන්තරයෙන්ම ජනතාවට සවන් දෙන නම්විශීලී ජනතාවගේ යහපත වෙනුවෙන් පෙනී සිටින ආණ්ඩුවක් කියන එක විශේෂයෙන් අපි මතක් කරා. දැන් කාට හරි අසාධාරණයක් සිදු වෙනවා නම් විශේෂයෙන්ම කුඩා පරිමාණයේ ව්‍යාපාර කටයුතු වලට මේ වෙයි අසාධාරණයක් වෙනවා නම් ඒ අසාධාරණයේ කුමක්ද කියන එක රජයේ වහාම දැනුවත් කරන්න කටයුතු කරන්න කියලා අපි විශේෂයෙන් ඉල්ලා හිටින්න කැමතියි. දැන් මේ මොහොතේ අග්‍රාමාත්‍යතුමත් මුදල් අමාත්‍යාංශයත් යම් යම් සංශෝධන සිදු කළ යුතු ආකාරය පිළිබඳව සහ යම් අසාධාරණයකට ලක් වෙනවා කියන කාරණා පිළිබඳව අවධානය යොමු කළා. අදාළ කටයුතු සංශෝධනය කිරීම පිළිබඳව ආදිය සාකච්ඡා කරමින් පවතී. දැන් මේ බදු ගැන කතා කරනකොට ඇත්ත වශයෙන්ම පහුගිය රාජපක්ෂ පාලන කාලයේ දාපු බදුත් එක බලනකොට තාමත්ම අඩු ප්‍රතිශතයකින් තමයි යම් බද්දක් පැනෙවුවා නම් රජයේ පනවලා තිබෙන්නේ. තව එක කාරණයක් පිළිබඳව අවධානය යොමු කරන්න කැමැති. දැන් වසර ගණනාවක් තිස්සේ උත්සාහ ගත්තා තොරතුරු දැනගැනීමේ අයිතිය පිළිබඳ පනත පාර්ලිමේන්තුවට ගිහින්. අපේ යහපාලන රජයේ ප්‍රධාන මැතිවරණ පොරොන්දුවක් හැටියටත් අපි ඒක ඉදිරිපත් කළා. සාමාන්‍යයෙන් ආණ්ඩුවක් තමන්ගේ දෙවෙනි දුර කාලයේදී වගේ තමයි මෙවැනි දේවල් ගැන කල්පනා කරන්නේ. නමුත් විනිවිද භාවයෙන් කටයුතු කරන යහපාලන ආණ්ඩුවක් හැටියට යහපාලන ආණ්ඩුවේ මුද්‍රාව තබමින් අපි වසරක් එකහමාරක් යන්නට පෙර තොරතුරු දැනගැනීමේ අයිතිය පිළිබඳ පනත පාර්ලිමේන්තුවට ගෙනල්ලා හැම දිනාගේම අදහස් වලට සවන් දීලා අපි යම් යම් සංශෝධන පිළිබඳත් අවධානය යොමු කරලා තොරතුරු දැනගැනීමේ අයිතිය පිළිබඳ පනත පාර්ලිමේන්තුවේදී ඒකත් ඡන්දෙන් සම්මත කරගන්න කටයුතු කරා ආණ්ඩුවක් හැටියට. දැන් මේ ප්‍රණත ක්‍රියාත්මක කිරීමේ ක්‍රියාවලිය තමයි අපේ අමාත්‍යාංශයේ මැදිහත් වෙලා කඩිනමින් ආරම්භ කිරීමට නියමිතව තිබෙනවා. විශේෂයෙන්ම තොරතුරු කොමිසමපත් කරන්න තියෙනවා. අදාළ නිලධාරීන් පුහුණු කිරීමේ කටයුතු සිද්ධ කරන්න තියෙනවා. අදාළ නිලධාරීන් මේ රාජ්‍ය ආයතනවලට අනුයුක්ත කිරීමේ කටයුත්ත කරන්න තිබෙනවා. රාජ්‍ය ආයතන 4000කට වැඩි ප්‍රමාණයකට 8000කට වැඩි නිලධාරීන් පිරිසක් පුහුණු කරලා ඒවට පත් කරන්න තිබෙනවා. අදාළ ලියකියවිලි පෝරම ආදිය සකස් කිරීම කටයුතු මේ කාල සීමාව තුළ කරන්න තියෙනවා. පනතෙම සඳහන් වෙනවා මාස 6ක් ඇතුළත ඒ මූලික කටයුතු සිදු කළ යුතු බව. මේ සියල්ලම සිදු කරන්නේ ජනතාවගේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය සුරක්ෂිත කරන්නයි කියන එක විශේෂයෙන් මතක් කරන්න ඕන. දැන් ප්‍රජාතන්ත්‍රවාදය යහපාලනය ශක්තිමත් කරන්නට නම් තවත් විශේෂ ශේත්‍රයක් තියෙනවා අපි අවධානය යොමු. ඒ තමයි රටේ සිව්වෙනි ආණ්ඩුව ලෙස සලකන ජනමාධ්‍ය ශේත්‍රය. ජනමාධ්‍ය නිදහස් ඒ වගේම ස්වාධීන මෙන්ම වෘත්තීයමේ වශයෙන් ශක්තිමත් කරන්නට අවශ්‍යයි කියන එක අපි හොඳින් අවබෝධ කරගෙන තියෙන රජය. ඒ සඳහා කරුණු හතරක් අපි ක්‍රියාත්මක කරන්න අවශ්‍යයි කියලා දැන් කල්පනා කරලා තිබෙනවා. ඒ ගැන අවධානය යොමු කරලා තිබෙනවා. මුලින්ම වෘත්තීයමේ මාධ්‍යවේදීන් සිටිය යුතුයි කියන කාරණය අපි පිළිගන්නවා. ඊළඟට නිදහස් මාධ්‍යයක පැවැත්ම සඳහා අවශ්‍ය නීති රීති ප්‍රතිපත්ති සහ ක්‍රමවේද තියෙන්න ඕන කියන එකත් අපි විශේෂයෙන් කල්පනා කරනවා. ඊළඟට තරගකාරී වූ සම බිමක පාරිදුෂ්‍ය භාවයකින් තරඟ වඳින වෙළඳ පොලක් තියෙන්න ඕන. එහෙම නැත්නම් ජනමාධ්‍ය කර්මාන්තයක් තියෙන්න ඕන කියන එක අපි විශේෂයෙන් කල්පනා කරනවා. ඒ වගේම වර්තමාන ලෝකයට ගැලපෙන පරිදි තාක්ෂණීය පැත්තෙන් ශක්තිමත් තත්ත්වයක් රට තුළ නිර්මාණය වෙන්න ඕන කියන එකත් අපි විශේෂයෙන් අවධානය යොමු කළා. මේ VAT එක සම්බන්ධයෙන් දැන් සාකච්ඡා කරගෙන යනවා පෞද්ගලික සෞඛ්‍ය සේවාංශ සඳහා ජනතාවට ඍජුවම බලපාන කාරණාවල වෙනස් වීමක් කරගන්න. ඒ නිසා විශේෂයෙන්ම දැන් පෞද්ගලික සෞඛ්‍ය රෝහල් වලට ගියාම ඒ රෝහල් වලට තියෙන යම් යම් සේවාවන් වලදී VAT ඇතිකිරීම VAT බද්ධ පැනවීම තුළ යම්කිසි අපහසුතාවයකට පත්වන ස්ථාන පිළිබඳ කල්පනා කරලා බලලා ඒක නිරවුල් කිරීමේ සාකච්ඡාවක් මේ වෙන විටත් මුදල අමාත්‍යාංශ ලේකම්තුමා අගමැතිතුමත් එක්ක මේ අවස්ථාවේදී ඒ පිළිබඳ සාකච්ඡාවක් කරමින් පවතිනවා. ඒ නිසා අපි හිතනවා යම් යම් වෙනස් වීම අපිට කරන්න පුළුවන් කියලා. ඒ වගේම අපේ අදහස් කීපයක් දැනට සාකච්ඡා කරගෙන යනවා. තොග වෙළඳාම. ඒ තොග වෙළඳාමේ තියෙන ප්‍රමාණය. දැන් මේ ගොඩක් පොඩි කඩ තියෙන අයට තියෙන අපහසුතාවය පිළිබඳ දැන් මතුවෙන කාරණයක් තමයි අර ස්ටොක් එක ප්‍රමාණය අඩු වෙන්නේ. ඒ කියන්නේ මිලියන 3කට කාර්තුවකට අඩු කරපු එක. ඒක යම් ප්‍රමාණයකට වැඩි වෙනවා නම් මං හිතන්නේ බොහෝ පොඩි කඩ තියෙන අයට මේක බලපාන්නේ නැති තත්ත්වයක් ඇති වෙනවා. ඒ වගේම
ඉතාමත් පැහැදිලිව කියන්න ඕන දේශීය වගා කරන එළවලු පළතුරු නැවුම් කිරි කිරිපිටි සහල් තිරිඟු පිටි පාන් කුකුළු මස් මාළු බිත්තර පලා වර්ග තේ පොල් මේවට ඒවා නිදහස් කරපු එක ඒ ආකාරයෙන්ම තියෙනවා ඒ කිසිම පාරිභෝගික භාණ්ඩයකට මේ වැට් බද්ද අය කරන්න බෑ මම මේ කලිනුත් මේක කිව්වා මේක මේක පාරිභෝගික අධිකාරිය විසින් වහාම ක්‍රියාත්මක විය යුතුයි මොකද මේවට වැට් බද්ද අය කරන්න බෑ පොදු ප්‍රවාහන අධ්‍යාපන විදුලි බලය ජීවිත රක්ෂණ වැට් බද්ද අය කරන්න බෑ ඉතින් ඒ නිසා ඒවා නෛතික රාමුවලට ඒ ආයතන ක්‍රියා කළ යුතුයි ඒවට වැට් බද්ද ක්‍රියාත්මක වෙනවනේ